අයිබෝන් ඊළඟ වීඩියෝ එකෙන් අපි හම්බෙන්නේ වෙබ් අඩවියක් සඳහා අවශ්‍ය මූලික දේවල් මම පැහැදිලිව කරනවා කියලා කලින් වීඩියෝ එකේ කිව්වා. එතකොට අපි යන්නේ වෙබ්සයිට් එකක් හදන්න. එතකොට ඊළඟට අපි වෙබ්සයිට් එකක් හදන්න කලින් අපිට අවශ්‍ය දේවල්. එතකොට මම මෙතන දාලා තියෙනවා වෙබ් හොස්ට් එකක්. ඒ කියන්නේ වෙබ් සයිට් එක අපි හදන වෙබ්සයිට් එක ඉන්ටර්නෙට් එකේ යම් තැනක තියන්න ඕන. ඒකට අපි කියනවා වෙබ් හොස්ට් එක කියලා. එතකොට වෙබ් හොස්ටින් සර්විසස් ලංකාවේ ගන්න තියෙනවා ගොඩක් ඒ වගේ. එතකොට මේ වෙබ් හොස්ටින් එකක් ගන්නකොට අපි සලකා බලන සාධක මම කතා කරනවා ඉස්සරහට. ඊළඟට අපිට වෙබ්සයිට් එකක් හදනකොට අනිවාර්යෙන් ඕන දෙයක් තමයි ඩොමේන් නේම් එකක්. ඩොමේන් නේම් එකෙන් කියන එකෙන් අදහස් කරන්නේ ඔබ මිලදී ගන්න නම් ඔබේ ව්‍යාපාරය නමින් මේ ඩොමේන් එකක් ගන්න පුළුවන්. එතකොට ඒ ව්‍යාපාරය නමින් ඩොමේන් එකක් ගන්නවා නම් ඒ ඩොමේන් එක මීට කලින් අරන් තියෙන්න බෑ. එතකොට මේ ලෝකේ ඩොමේන් නේම් තියෙන එකයි. එතකොට ඒක Tamanට ගන්න පුළුවන්. උදාහරණයක් විදිහට www.ebay.com. එතකොට මේක ආයසරයක් අපිට කාටවත් ගන්න බෑ. මේක අරන් ඉවරයි. එතකොට ඒ වගේම තමයි ඔයගේ ව්‍යාපාරය නමින් මීට කලින් කවුරු හරි අරන් තියනවා නම් ඒ විදිහටම ඒක ගන්න බෑ. එතකොට ඔයාලට පොඩි ස්ට්‍රැටජික් විදිහට පොඩ්ඩක් නම මේ කරන්න පුළුවන්. right. එතකොට මේ ඩොමේන් නේම් එක යටතේ කතා කරනකොට මම කතා කරනවා පොයින්ට් දෙකක්. SSL certificate එක සහ .com.lk ඩොමේන් නේම් එක සම්බන්ධයෙන්. එතකොට SSL certificate එක ගැන කතා කරනකොට මම අර ඉස්සෙල්ලා කතා කරා මේ වෙබ්සයිට් වර්ග සම්බන්ධයෙන්. එතකොට e-commerce වෙබ්සයිට් හදනකොට අනිවාර්යෙන් අපිට ගෙවීම් පද්ධතියක් ඇතුල් කරන්න ඕනේ. ඒ කියන්නේ payment gateway එකක්. ගෙවන්න පුළුවන් පද්ධතියක් අපි ඇතුළත් කරන්න ඕන. එතකොට අනිවාර්යෙන් ඔබ SSL certificate එක අනිවාර්යෙන් ගන්න ඕන. මේකේ අදහස secure socket layer එක. එතකොට මේක ගන්නකොට වග කියනවා මේක ඇතුළට කාටවත් ලොග් වෙන්න බෑ. ඒ සම්බන්ධ security level ආරක්ෂාව සම්බන්ධයෙන් වගකීමක් දෙනවා මේ SSL කියන certificate එකෙන්. ඔබේ වෙබ් අඩවියට. එතකොට payment gateway එකක් ඇඩ් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. SSL certificate එකක් අපි ගන්නවා. මොකද දැනට ඕනම වෙබ්සයිට් එකකින් SSL certificate එකක් ගන්න එක හොඳයි. මොකද ගොඩක් IT පැත්තෙන් වෙන crime වලට වෙබ්සයිට් එකට රින් ගන්න පුළුවන් හැකියාවක් තියෙන මිනිස්සු ගොඩක් ඉන්නවා. ඒ නිසා මේ SSL certificate එක ගන්න එක වැදගත් වෙනවා. ඊට පස්සේ මම domain name එක යටතේ කතා කරන්නේ .com.lk. එතකොට අපි හදන්න යන වෙබ්සයිට් එකට common වෙබ්සයිට් එක domain එකක් ගන්නවා නම් .com කියන එකට ගන්න පුළුවන්. ඊට අමතරව ඔබ ව්‍යාපාරයක් ලංකාව තුල රෙජිස්ටර් කරලා තියෙනවා නම් ඒ රෙජිස්ටර් කරලා තියෙන ව්‍යාපාරයේ නමට .lk කියන එකෙන් ඩොමේන් එකක් ගන්න පුළුවන්. ඔබ ව්‍යාපාරය රෙජිස්ටර් කළා .com කියන ඩොමේන් එක ගන්න ගැනීමේ හැකියාව තියෙනවා. නමුත් .lk ගන්නවා නම් ඔබ අනිවාර්යෙන් ව්‍යාපාරයක් රෙජිස්ටර් කළ යුතුයි. හරි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. ඉස්සරහට කොහොමද ඩොමේන් එකක් හොස්ට් එකක් අපි ගන්නෙ? ඊට අවශ්‍ය කරන අපි සලකා බලන සාධක මොනවද? ඔය සම්බන්ධයෙන් අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරමු.